ඔව් ආදරණීය නංගි මල්ලී, ඉතින් ඉක්මනට පිළිගන්නවා ඔයගලම තවත් මේ ප්‍රැක්ටිකල් කෙමිස්ට්‍රි සම්බන්ධ වැඩසටහනකට. ඉතින් මේකෙදි මම පොරොන්දු වුණා වගේම ඔයගලන්ට එරර්ස් ගැන තමයි සාකච්ඡා කරන්නේ. ඉතින් මේ වෙද්දී ඔයගලන්ට තේරිලා ඇති නේද? දැන් උදාහරණයක් විදිහට මේ ෆොටෝ එකේ මොන ඔයගලන්ට තියෙනවා, අපි අඩිරුලකින් සාමාන්‍ය මිනිමක් මනිනවා. ඉතින් ඒ වුණාට අපිට තේරෙනවා ඇත්තටම නිකන් සරලව හිතුවත් මෙන්න මේ අතර වැලියුස් අපිට ලබා ගන්න බෑ. ඉතින් ඒ වගේම නේද අපි බලන විදිහත් එක්ක මේ වගේ එරර්ස් කීපයක්ම වෙනවා. ඉතින් ඒක එරර් එක වෙනම කැල්කියුලේට් කරලා ඔයගොල්ලෝ ඇත්තටම ප්‍රැක්ටිකල් එකේදී නේද ඇත්තටම ඔයගොල්ලෝ ගන්න අගේට එහා පැත්තෙන් ධන හෝරෙන ප්ලස් හෝ මයිනස් කියලා දාලා ලියන්න ඇති. ඉතින් ඒවා එන හැටි ගැන තමයි පොඩ්ඩක් විස්තර සාකච්ඡා කරන්න. ඉතින් මුලින්ම කියන්නේ ඔයගොල්ලන්ගේ පොතේ පැහැදිලිවම විස්තර සඳහන් කරලා තියෙනවා. එහෙනම් ඒ ගැන හොඳට අධ්‍යයනය කරන්න කියන ගමන් මම පොඩ්ඩක් ඉස්සරහට යනවා. ඉතින් සරලව ගත්තොත් ගොඩක් අයට තියෙන පැටලෙන තැනක් තමයි මේ ඇකියුරසි කියන්නේ මොකක්ද, ඒකම ප්‍රිසිෂන් කියන්නේ මොකද්ද කියලා. ඉතින් ඇකියුරසි කියන්නේ ඔයගලන්ට පේනවා දැන් මෙතන අපි ටාගට් නේද මේ වගේ සර්කල්ස් ටිකක් ගත්තොත් ඔයගලන්ට පේනවා දැන් ටාගට් එක මෙතන නා. දැන් මේ තුන් දෙනාම බලන්න මේ තුන් දෙනා වැඩිලා තියෙනවා. ඒ කියන්නේ මේ තුන් දෙනා අපිට ආපු වැලියුස් එකලංග වැලියුස්. හැබැයි දැන් අපි නිවැරදි කියලා දන්න සම්මත වැලියු එකක් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට අපි ගත්තොත් එහෙම දැන් මේ පෑන නම් මේ පෑනේ දිග මෙච්චරයි කියලා අපි දු මේ පෑනේ දිග යම් ප්‍රමාණයක් කියලා අපි දන්නවා. අපි දන්නවා අපිට දීලා තියෙනවා. ඉතින් අපිට ඕනේ මෙන්න මේ එක්ස්පෙරිමන්ට් එකක් කරලා නේද අපි මොකක් හරි රූලක් හරි මොකක් හරි පාවිච්චි කරලා මේ වැලියු එකට තරම් අපේ වැලියු එක කොච්චර එනවද කියන එක. ඉතින් මේ වැලියු එකට මේකේ සත්‍ය වැලියු එකට ආසන්නම අපේ වැලියු එක එනවනම් ඒ වගේම අපි කීප වාරක් මන්නහම ඒ වැලියු එක නේද ඒ ආසන්නම නම් කරකෙන්නේ අපි කියනවා නේද ඒ ආසන්නම නම් එහෙට මෙහෙට බඩපිටාව වෙන්නේ අපි කියනවා අපේ මේ ඇකියුරසි වගේම ප්‍රිසිෂන් කියන දෙකම හොඳයි කියලා. ඉතින් ඔයගලන්ට පේනවා ඇති ඇකියුරසි ඉස් ද ඉස් හවු ක්ලෝස් ටු ද ට්‍රූ වැලියු a given measurement hari eken edin etana mogolanda therena thi ekedi how close to the true value eken true value man kiyuwe meke api yam centimeter ganak nishchithwa dannawana meyage dige metrai kiyala ethe eka thamai yage true value eka ethin api measurement ekak karilla ape measurement ekak ekata kochchara langai de udaharanak ekedi ogolanda penawa thi menne me b kiyana cell eke ehttarama dan api niwerdi danna target ekak eka ape ekak ape penawa thi api nethan triplicate karanawa wage ekak thama methana me thun parak api gahan denawa e thunama ළඟ ළඟ ඒ වැලියු එක හරහා ළඟම එන. ඉතින් ඇත්තටම මට කියන්න තියෙන්නේ B එකේ ඇකියුරසි වැඩි. මොකද අපි දැන් මේ ට්‍රූ වැලියු එකට ගොඩක් ආසන්නයි. ප්‍රිසිෂන් එකේදී ඇත්තටම කියන්නේ how well a number of independent measurements agree with one other. හරි දැන් ඔයගලන්ට පේනවා මෙතන අපි තුන් දෙනෙක් නේද? තුනක් අරන් තියෙනවා. හැබැයි මේ තුනම ඔයගලන්ට පේනවා ළඟ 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 යන්නේ නේ. අතෝ එකක් මෙතන තව එකක් මෙතන. දැන් උදාහරණයක් බලන්න මේ C එක එකක් එක තැනක අනික තව තැනක තව තැනක. ඉතින් ඇත්තටම පේනවා මේකෙදි ප්‍රිසිෂන් එක කියන්නේ නේද එකිනෙකට අතර පරතරය වගේ අඩිඩියක් තමයි මෙතන තියෙන්නේ. අපේ වැලියුස් අතර කොච්චර පරතරයක් තියෙනවද කියන එක. ඉතින් ඇත්තටම මෙතනදී ඔයගලන්ට පේනවාදී ප්‍රිසිෂන් එක ගොඩක් අඩුයි. හැබැයි මේ තැන් දෙකේම ප්‍රිසිෂන් එක වැඩි. මෙතන ඔයගලට පේන්නේ ප්‍රිසිෂන් එක වගේම ඇකියුරසි ප්‍රිසිෂන් එක වැඩි. හැබැයි ඇකියුරසි එක අඩුයි. මෙතන ඇකියුරසි එක හා ඇකියුරසි එක ප්‍රිසිෂන් එක දෙකම අතර තියෙනවා. මොකද වැලියු එකත් ක්ලෝස් වෙලා තියෙන හින්දා. ඉතින් එහෙම තමයි ඒ කොටස් ටික එන්නේ. ඉතින් සරලව ගත්තාම ඔයගලන්ට පේනවාදී ඉතින් නේද අපි මෙෂර්මන්ට්ස් එරර්ස් වල ප්‍රධාන කොටස් දෙකක් වෙන් කරන්න පුළුවන් සිස්ටමැටික් එරර්ස් and random errors කියලා. ඉතින් සිස්ටමැටික් එරර්ස් කියලා කියන්නේ නැත්නම් මොකක්ද කියලා දැන් මේ අපි මෙෂර්මන්ට් එකේ මොකක්ද ප්‍රශ්නයක් ඒ වගේ දෙයක් ඒ කියන්නේ අපි පාවිච්චි කරන ඉන්ස්ට්‍රුමන්ට් එකේ ප්‍රශ්නයක් නේද ඒ වගේ දෙයක් වෙලා මොකක් හරි අපිට මේ වගේ එරර් එකක් එනවා නම් අපිට කියන්න පුළුවන් ඒක. ඇත්තටම ඔයගලගේ පොතේත් මේක පැහැදිලිවම සඳහන් කරලා දිනවා. මම මේ අමුතු දේවල් කියනවා නෙමෙයි ඔයගලගේ මුලම ඇත්තට මේ ඒ කොටස් ටිකේ බලන්න विस्तर सिस्टमेटिक इंस्ट्रूमेंट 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 को प्रश्न हिंदे अभी मे वे सिस्टमेटिक रैंडम एरर्स सिस्टम नेग्लिजिबल लेकिन अभी मेकने रूल हरिहास ब्यूरेटिव बलवे ब्यूरेटिव मे पाठांग हरी क्लियर पेन अतिल ඉතින් ඒ වගේ දේ අපිට හොඳ බියුරේ ටුවක් තෝරගෙන අපිට පුළුවන් නේද? ඒ වගේම අපි විරස බලලා ටැප් එක කරලා ටැප් එක හොඳට වතුර ටික යනවද නැද්ද? අපි ටැප් එක වැවුවම වැහෙනවද? ඉතින් ඒ දේවල් ටික බලලා ඇත්තටම සිස්ටමැටික් එරර්ස් අපිට ගොඩක් මිනිමයිස් කරගන්න පුළුවන් රෑන්ඩම් එරර්ස් වලට වඩා. ඉතින් රෑන්ඩම් එරර්ස් තමයි ඇත්තටම අපිට මිනිමයිස් කරගන්න අමාරු. දැන් මේ පොයින්ට් එක මොකද බලන්න මේක 25ද 26ද කියලා අපිට බලාගන්න ප්‍රශ්නයක් තියෙනවා නේ. ඉතින් දෝසාද රැන්ඩම් මෙෂරින් ප්‍රොග්‍රෙස් අපි මෂින් මනින්දිනේ අපි මනින්දි අපි ඇහැ බලන විදිය ඒ වගේ දේවල් එක්ක එන එරර්ස් තමයි මෙතන අපි රැන්ඩම් එරර්ස් කියලා සාකච්ඡා කරන්නේ. ඇත්තම සිස්ටමැටික් එරර්ස් එක්ක බලුවම රැන්ඩම් එරර්ස් අපිට මිනිමයිස් කරගන්න ගොඩක් අමාරුයි. ඉතින් මෙතනතර කලින් කතාවම තමයි තියෙන්නේ ඇකියුරසි හා ප්‍රිසිෂන්
සම්බන්ධයෙන් ඕගලන්ට මම හිතන්නේ ඒක දැන් ඇත්තටම ක්ලියර් ඇති ගොඩක්. ඉතින් ඊට පස්සේ විශේෂයෙන් කියනවා අපි පාවිච්චි කරන උපකරණ නේද? අපි ලැබ් එකේ පාවිච්චි කරපු උපකරණ ටික ගත්තාම මේ උපකරණත් එක්ක අපි error එක නේද? කොච්චරක්ද කියලා අපි ලියන්න ඕනේ. ඒක අපි සටහන් කරන්න ඕනේ. ඉතින් එතනදී මෙන්න මේ වගේ අපි සාමාන්‍යයෙන් ප්‍රධාන වශයෙන් අපි ගන්න උපකරණ සෙට් දෙකක් තියෙනවා. එකක් තමයි ඕගලන්ට පේනවා ඉතින් මෙතන මේ වගේ. ඒ කියන්නේ නේද අපි දැන් නේද ඒක ડિජිටල් උපකරණයක් නෙමෙයි නේ. ડિජිටල් උපකරණයක් නෙමෙයි. ඒ කියන්නේ අපි නේද උදාහරණයක් විදිහට ගන්න පුළුවන් රූලර් එකක් හරි. රූලර් එක වගේ රූලර් එකෙන් මයින් එක එහෙම නැත්නම් බියුරට් එකේ මේ වගේ පාට අංකයක් ගන්න එක. ඉතින් මේ වගේ අවස්ථාවක අපි මිනිමම් වැලියු එකනේ අපිට මේකේ මයින්න පුළුවන් කුඩා මගය. හරි කුඩා මගය කියලා කියන්නේ හරි ස්මෝලෙස්ට් රීඩින් එක එහෙම නැත්නම් ඒ ඒ අතර තමයි එහෙ මෙහෙ වැලියු එක වෙනස් වෙන්නේ. හරි ඔව් එතකොට මේ වගේ අපි නේද අපි සාමාන්‍ය මෙෂර්මන්ට් මයින මේ වගේ උපකරණයක් පාවිච්චි කරනවා නම් ඒකේ කුඩා මගේ නැත්නම් ස්මෝලෙස්ට් වැලියු එක නැත්නම් අපි ප්‍රිසිෂන් කියලා අපි කියනවා මෙතන ප්ලස් හෝ මයිනස් කියලා අපි දාන වැලියු එක වෙන්නේ මේකේ නේද මේකේ රේඛා දෙකක් අතර පරතරයේ ඒ භාගය. දැන් උදාහරණයක් ගත්තොත් බියුරට් එක ඔයගොල්ලෝ දන්නවා බියුරට් එකේ ඇත්තටම නේද ඔව් කුඩා මගේ වෙන්නේ 0.1 මිලිලීටර්. එතකොට මේකේ දෝෂය එහෙම නැත්නම් නේද අපේ අපි කියන්නේ කුඩා මගේ අපේ එහෙම එහෙ වෙන්න පුළුවන් අගේ කුඩා මගේ කියලා අපි කියන්නේ මේක දෙකෙන් බෙදලා එනවා. ඒ කියන්නේ 0.05. ඉතින් මේ වගේ වැලියුස් නම් අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ දැනගන්න ඕනේ. අපි රෙකෝඩ් කරද්දී ඔයාලා මතකදී ප්‍රැක්ටිකල් වලදී මේක අනිවාර්යෙන් ඊට පස්සේ දානවා. හරි. හැබැයි මේ වගේ ඩිජිටල් උපකරණ මේ වගේ අර වැලියු එක පෙන්වන උපකරණ එක නම් අපි කුඩාම වැලියු එක ගන්නෙ මේකේ පෙන්වන අන්තිම ඩිජිට් එකට. අන්තිම ඩිජිට් එකට තියෙන නම්බරේ දැන් මෙතන නම් ගත්තොත් එහෙම ඔයගොල්ලන්ට පේනවා ඇත්තටම 0.1 තමයි මේ කලන උනක් නේද? අපිට පෙන්වන්න තියෙන ඉතින් ඒ වගේ තමයි. ඉතින් දැන් අපිට මෙහෙම දැන් මේ තමයි අපි මොකද පාඨාංකයක් ගද්දි. හැබැයි දැන් මෙහෙම පාඨාංක අපිට හැම වෙලෙම ගන්න බෑ. අපිට සිද්ධ වෙනවා අපිට යම්කිසි සමීකරණයකට ආදේශ කළා නේද? අපේ තොරතුරු ඉස්සරහට මේ ගත්ත තොරතුරු ඉස්සරහට අරගෙන යන්න. ඉතින් එතකොට ඒ සමීකරණයෙන් සමීකරණයට ඇත්තටම අපි වෙනම එක්ස්ප්‍රෙෂන් එකක් තියෙනවා. එක්ස්ප්‍රෙෂන් එකෙන් තමයි මේ ගන්න. ඉතින් අතනම් පොතේ පැහැදිලිවම මේක විස්තර කරලා තියෙනවා. ඉතින් අනික එක්සෑම් එකේ බොහෝ විට ඔයගලන්ට මේ රිලේෂන්ෂිප් එක දෙනවා. ඔයගොල්ලෝ කරන්න ඕනේ අද හරියට නේද ආදේශ කළා ඒකට ආන්සර් එක දෙන්න. ඉතින් මම හරියටම දන්නේ නැහැ කොහොමද දෙයිද කියලා. ඉතින් ඒ වුණාට සාමාන්‍යයෙන් එහෙනම් රිලේෂන්ෂිප්ස් එක දෙනවා ඕගොල්ලෝ. ඉතින් ඉස්සරහින් බලලා හරියට රිලේෂන්ෂිප් එක දාලා ගන්න හදන්න තියෙන. ඉතින් ඒක පොතේ ආදේශ කළාම තියෙනවා. ඉතින් මම ඇත්තට මේ ගැන වැඩිපුර විස්තර කතා කරන්න යන්නේ නැහැ. මම මේ පොතේ තියෙන පොඩසක් දාලා තියෙන්නේ. ඉතින් ඒකත් එක්ක බලලා හරියට ඒ වැඩේ කරගන්න කියලා කියන ගම මේ වීඩියෝ එක මෙතනින් නවතිනවා. ඉතින් ඊට පස්සේ මම දැන් ඊ පොරොන්දුනා වගේ වුණා දැන් ඉරගෙන යම් විස්තරයක් ඔයගලන්ට කිව්වා. ඊට පස්සේ පාස්වර්ඩ් ඩිස්කෂන් එකක් තමයි යන්න බලාපොරොත්තු වෙන්නේ ගිය අවුරුද්දේ. ඉතින් ඒකත් එක්ක ඒ තියරි කීපයකට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් හිතනවා ඔයගොල්ලෝ ඒ ටිකත් එක්ක එකතු වෙලා හරියට වැඩේ කරගනී කියලා. ඉතින් ආයෙ කියන්න තියෙන්නේ මේක ඔයගලන්ට ඒක උදව්වක් විතරයි. මේකෙන් කියවෙන්නේ ඔයගලන්ට පේපර් එක මේක ගිලම් බල සේරම ලකුණු ගන්න පුළුවන් හෝ එහෙම කරන්න පුළුවන් කියලා. ඉතින් ඔයගොල්ලෝ මේකෙන් සපෝට් එකක් අරගෙන ඔයගලන්ගේ වැඩේ හොඳට කරගෙන වැඩේ කරගන්න කියලා එහෙනම් කියනවා.